ඉතින් කොහොමද යාළුවනේ අද අපි ආවේ වයඹ පුරවරයේ විශාලතම ස්ට්‍රීට් ෆුඩ් ෆෙස්ටිවල් එක වයා ෆුඩ් ෆියස්ටා. ඉතින් පුංචි වැස්සක් තියෙනවා ඒත් කෑම වලින් මිනිස්සුන්ගෙන් ඉතිරලා පිටලා ගිහිල්ලා උදේ ඉඳන්ම මේ ස්ථානය අපි ට්‍රැවල් වීඩියෝස් වගේම විශේෂ දේවලුත් ඉස්සරහට අරන් ඉන්න බලාපොරොත්තු වෙනවා. මොකද මේ වගේ දේවල් වලට හැමෝටම සහභාගී වෙන්න බලන්න ඉන්න විදිහක් නෑ. ඒ අත්දැකීම ඔයාලට වීඩියෝ එකකින් හරි ලබා දෙන්නයි දුෂ්කරයි අපගේ උත්සාහය. ඉතින් වීඩියෝ අවසාන වෙනකන් රැඳී ඉන්න බලන්න වීඩියෝ එක ඉවර වෙනකම් රසවත් බොමයි මේ ඔයාලගේ YouTube channel එක දුෂ්කරයි. Everybody ice cream feel passion put there.
කෑම සෑහෙන හොඳයි රසයි. ඉතින් අද දවසේ හවස් කාලේ වෙනකොට සෑහෙන ඔලු ගෙඩි ටිකක් මේ සනකෙලියට පිරෙන්න පටන් ගත්තාම අපිට සෑහෙන සතුටුයි. ඉතින් වයඹ කොල්ලෝගේ කෙල්ලගේ සහෝදර දෙන්නෙක් තමයි මේ විදියට මේ කලක වදාවන සංවිධානය කරගෙන Food Fiesta sausages කිව්වම මතක් වෙන්නම ඒකත් අතත් රසික සිත්කල හතරැදි ගන්න ඔවුන්ගේ නවතම 9 minutes chicken sausages අපි හැමෝම දන්න සින්දුවක් තිබ්බොත් 3 2 වෙනස්ම ෆුඩ් ෆෙස්ටිවල් අත්දැකීමකින් වීඩියෝ එක අවසන් වෙනවා.